පෙට්ටි අරගෙන වල වටේ කරකවන්නේ නෑ. ඔව්. තියලා තමයි තුනට. ඒකට හේතුව මොකද්ද කියලා දන්නවනේ. නෑ. අපි ඉතිහාසයෙන් කවුරු හරි මෝඩ වැඩක් කරා අපි ඒක දිගටම කරනවා. ඔව්. අපි බෝධි පූජාවට ගියාම බෝධි පූජාව වටේ අපි බත් කන ඇතුල් පැත්තේ තියාගෙන බෝධි වටේ පැදුකුණ කරන්නේ ඇයි? බෝධියට ගරුත්වයක් කරන්නේ. එතකොට අපේ ගරුත්වය මොකද්ද කරන්නේ? මිනියට. එතකොට මිනිය වල ගිහින් තියලා දරුවෝ ටිකයි ඥාති ටික වටේ පැදුකුණු කරනවා. දරුවෝ තාත්තටම දෙන ගාථාව කිය කියා වටේ ඒ තාත්තට ගරු කිරීම. හරිද? තේරෙනවද? ඒ නිසා නැවත ඒ වැරද්ද කරන්න එපා. හැමෝම ඒක තේරුම් ගන්න. ඒක අපි දන්නේ නෑනේ ඉතින්. නෑ ඒක තමයි. දැන් අපේ ආමතුරු ඒක පැහැදිලි කරා ඕක අපේ ආමතුරු අවසර කියන නෑ. ඔව්. තිලක මාව ඒකේ රතන අපි වල කපද්දි ඕක පැහැදිලි කරා. ඔව්. මේ ඕක අද අතනින් නම් පොඩ්ඩක් ඒ කතාව කිව්වා නම්. චුට්ටක් පැහැදිලි. එහෙම වුණා නම් ඔහොම වෙන්නේ නෑ. හැමදාම ඒක පැහැදිලි කරා. ඒක හැමදාම කරනවා අපි කරනවා. එහෙම කරන්න. හරිද? ඒ කරන්න ඒකට තමයි අපි මේක කරන්නේ. මොකද ඒ අපි ඒ වැඩේ කරන්න හොඳ නෑනේ හැමදාම. එහෙනම් අපි යමක් දියුණු වෙන්න අපි තේරුම් ගන්න. දැන් නැන්දම්මයි දරුවෝ ටිකයි වටේට යන්න එහෙනම් ඉඩ දෙන්න පොඩ්ඩක්. ඔව් ඉඩ දෙන්න ඔය කට්ටියට. පොඩ්ඩක් කට්ටිය අයියෝ. ඉඩ දෙන්න පොඩ්ඩක්. ඔක්කොම ඉඩ දෙන්න. අපි අදලා නෑ ඔතන ඉන්නේ. නෑ ඔකට ඉන්නකොට. ඔව් අපි අපේ හැමදෙනා අපි අවුල නෑ. අර කට්ටිය.